ඒ අඩෝ මොකද බං මේ මහ දවල් එළියේ මීදුමක් ගහලා? ඔය මීදුමක් නෙවෙයි බං. ඔය ඉන්දියාවෙන් ආපු විසඳුමක්. ඉතින් ලංකාවේ මොකෝ විසඳුමක් දීලා නැද්ද? නෑ නෑ ඉන්දියාවෙන් තමයි විසඳුම ඇවිල්ලා තියෙන්නේ. දැන් මේකට ඉතින් මොකද කරනවා කියන්නේ? ආ ඉතින් විසඳුමක් නෑ. දැන් විසඳුමක් තියෙනවා කිව්වේ? කොහේ තියෙන විසඳුමක්ද බං? ඇයි යකෝ අර කිව්වේ මේක ඉන්දියාවෙන් දීපු විසඳුමක් කියලා? ආ ඔව් ඉතින් විසඳුම ආවේ ඉන්දියාවෙන්. හරියට කියපන් දැන් විසඳුමක් තියෙනවද නැද්ද? තාම හරියට විසඳුමක් නෑ බං. ඉතින් අපිට විසඳුමක් නැත්තම් ඉන්දියාවෙන් දෙන විසඳුම පිළිගන්න බැරිද? ඉන්දියාවත් තාම මේ ප්‍රශ්නෙට විසඳුමක් දන්නේ නැහැ මොකද්ද කියන්නේ? යකෝ දැන් උඹ කිව්වේ මේක ඉන්දියාවෙන් ආපු විසඳුමක් කියලා? ඉතින් ඉන්දියාවෙන් ආපු විසඳුමක් තමයි. දැන් උඹ කිව්වනේ විසඳුමක් නැහැ කියලා. ඉතින් නැහැ විසඳුමක් නැහැ. එතකොට ට්‍රැක් ද බල්ල මොන බම්බුවක්ද ඔය කියන්නේ? තියනවලු නැහැලු හරක එතන. Suck.